හැමෝටම සුබ දවසක්. ඉතින් අදත් අලුත්ම වීඩියෝ එකකින් තමයි ඉන්නේ. ඉතින් අද ගොඩාක් දෙනෙක් ඉල්ලපු දෙයක් තමයි මම ගෙනත් තියෙන්නේ. ඉතින් මේ දවස් ටිකේ මොබයිල් ටික්ස් වගේම ග්‍රැෆික් ටික්ස් දෙකම මට වීඩියෝස් දාන්න වෙලාවක් හම්බුන්නේ නැහැ. මේ වගේ දෙයක් කරගන්න වෙලාවක් හම්බුන්නේ නැහැ. ඉතින් අද වෙලාවක් හම්බුනේ නැහැ. මම හිතුවා ගොඩක් දෙනෙක් ඉල්ලපු දෙයක් ඔය කට්ටියට කරන්න. ගොඩක් දෙනෙක් කිව්වා ඉන්ට්‍රෝ වීඩියෝ එකක්. ඒ කියන්නේ ලෝගෝ ඇනිමේෂන් එකක් හෝ නැත්තං ඉන්ට්‍ර එකක් මොක්කර දිහට එකක් ෆෝන් එකින් කොහොම හදාගන්න කියන එක තිබ්බා. ඉතින් අදමං හිතුවා ඒකට විඩියක් දාන්න. මට කලින් එක පාරක් කෙනෙක් පොඩි චෝදනාවකුත් කරල තිබ්බා. මම ගැන්නේ මගේ විඩිස් බලන වනට මම ඉන්ට්‍රෝ සල්ලි දිල් හදල දෙන්න පත්තල පත්තල ඉන්නවගේ මං එහෙම බලාපොරොත්තුවක් නෑ. මං උදව්වක් විදිහට කරේ. ඉතින් මුලින්ම මං කියන්න මේක දැන් ලෝගෝ ඇනිමේෂන් එක ලේසියෙන්ම කරන්න පුළුවන් ක්‍රමයක් කියන්නම්. ඊට අමතරව ඉස්සල්ලාම අපි ලෝගයක් ඩිසයින් කරගෙන ඉතින් මම කියලා දෙන්නම් මේ ෆෝන් එකෙන් ලේසියෙන්ම කරගන්න විදිය. මම යන්නම් ඇප් එකක් තියෙනවා e-sports logo මේක කියලා එකක් තියෙනවා. මම මේ ඇප් එක ඕපන් කරගන්නම්. මම මේකේ link එක දාන්න description එකේ. කට්ටිය ගින් බැලුවොත් මේ ඇප් එක මාර වටින ඇප් එකක්. මෙතන templates තියෙනවා. මේ create කියන එක මේ add එකක් මෙයයි. මෙන්න මේ වගේ template තියෙනවා මේකේ. අපිට කැමති template එකක් තෝරගෙන edit කරන්න පුළුවන්. ඉතින් ඔහොටි දැකලා තියෙ සුපිරි මේ ලෝගෝස් හදලා තියෙන කට්ටිය. ඉතින් ඒ හැම දෙයක්ම මෙතන තියෙනවා. ගොඩක් දුරට ඒ ගේමින් සම්බන්ධ දේවල් වගේ ලෝගෝස් ගොඩක් තියෙනවා මෙතන. මම මේකෙන් හොඳ එකක් තෝරගන්න. සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ ලෝගෝ එකක් මම එඩිට් කරන්න හිතන් ඉන්නේ. මෙන්න මේක මෙහෙම ලොකු කරගෙන ටෙක්ස්ට් කියන එකට යනවා. කියන්නේ ටෙක්ස්ට් එකක් දෙන්න යන්නේ. මම මේකට දෙන්නම් සුපුරුදු මොකක් හරි දෙන්නම්කෝ. මෙහෙම එකක් දෙන්න. ඊළ මම මේ ෆොන්ට් කලර් එක වෙනස් කරන්න. පේන්නේ නැති හින්දා ෆොන්ට් එක මෙතන ඇත්තටම ගොඩක් ෆොන්ට්ස් තියෙනවා. ලස්සන ෆොන්ට්ස් තියෙනවා. ඔයාලා හොඳ ෆොන්ට් එකක් තෝරගන්න මේ විදිහට. තෝරගෙන මේක ගානට ස්කේල් කරලා මේ විදිහට හදාගන්න පුළුවන්. හදාගෙන මේක පොඩි 3D look එකක් ඔය ගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් මෙන්න මේ shadows කියන එකට යන්න. shadows කියන එකට ගිහලා shadows වල පාටක් දෙන්න. මේකේ කොළ පාට outline එකක් තියෙන හින්දා මම මේකට කොළ පාට දෙන්නම්. මෙන්න මේ වගේ ලාකොල පාටක් වගේ මෙන්න මගේ ලාකොල පාටක් දෙන්න. දීලා මෙන්න මේකේ රේඩියස් කියන එක වැඩි කරනවත් එක්කම ඔයාලට පේනවා වටින් පොඩ්ඩක් මෙන්න මේක එහාට මෙහාට කරපුවාම ගානට අපිට මේ විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ කෙනෙක් ඇඩ්ජස්ට් කරගෙන මේක මෙහෙට මෙහෙට කරද්දී ඔයාලට පේනවා ලස්සනට එක් ගානට ඇදෙනවා. ඊට මේක ගානට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මේ වගේ ලුක් එකක් හදාගන්නම්. මොකද පොඩි ලස්සනක් තියෙනවා ඒකේ. ඊට පස්සේ මම මේක සේව් කරගන්න ඕනේ PNG එකක් විදියට. මොකද මේක PNG එකේ සේව් වෙනවා. මේක ඇඩ් එහෙමයි. මේක PNG එකක සේව් වුණා. ඊට පස්සේ මම මේ අපෙන් අයින් වෙනවා. අයින් වුණාට පස්සේ මම යන්න සුපුරුදු පරිදි power director කියන ඇප් එකට. මේකේ දැන් මම new project එකක් ගන්නම්. හරි දැන් මම ඔකට්ටිට දීලා ඇති වීඩියෝ එකක් ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇති. ඒක ඩවුන්ලෝඩ් කරගන්න YouTube එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඒකේ බෑග්ග්‍රවුන්ඩ් එක තමයි අපි පාවිච්චි කරන බෑග්ග්‍රවුන්ඩ් එක තමයි තියෙන්නේ. ලේසර් එකක් තියෙන්නේ. ඒ බෑග්ග්‍රවුන්ඩ් එකට තමයි අපේ ලෝගෝ දාන්න යන්නේ. මම ඉස්සෙල්ලා මේ බෑග්ග්‍රවුන්ඩ් එක ඇඩ් කරගන්න. මේ වගේ එකක් තමයි තියෙන්නේ. මම මේකෙන් කොටසක් කපලා ගන්නම් මට ඕන වෙන එක. මම මේක හොඳ එකක් ගන්නම්. මෙන්න මේ වගේ බෑග්ග්‍රවුන්ඩ් එකක් තමයි දාන්න හිතන් ඉන්නේ. මෙන්න මේකේ මෙන්න මේ පටන් ගන්න හරිය මේ බ්ලැක් ලා මෙන්න මේ පටන් ගන්න හරිය දැන් අරගෙන මෙතෙන්ට ඇවිල්ලා මේක පටන් ගන්න හරිය පහ ඉවරලා මේ පටන් ගන්න හරිය ගානට ගෙනල්ලා මේක කට් කරගෙන මේ ටික ඩිලීට් කරලා දානවා. ඊට පස්සේ ඒක ඉවර වෙන ගානට මම ඩිලීට් කරලා දාන්නම්. මෙන්න මෙතන මම ඩිලීට් කරන්න. ඩිලීට් කරලා මේක
කට් කරලා ඩිලීට් කරගන්න. ඊට පස්සේ මම මේක පොඩි කෑල්ලකට මෙහෙම කපා ගන්නවා. දැන් මොකට පේනවා මෙන්න මේ ගානි තමයි මේක එන්නේ උඩට. මේ හරියට ඔය අරගෙන මම ආයෙ පාරක් කපනවා. කපලා මේක මම ඩුප්ලිකේට් කරගන්නවා. ඩුප්ලිකේට් කරගත්තොත් ඔයාලා මෙන්න මෙහෙම බලා ගන්න පුළුවන්. වෙනසක් පේන්නේ නැහැ. හරි. ඊට පස්සේ මම මෙන්න මේ වගේ දැන් මේක මතු වෙලාවත් එක්කම වගේ මෙන්න මේ වගේ හරියට ගෙනල්ලා මගේ ලෝගෝ එක මම මෙතෙන්ට ඇඩ් කරගන්න. ලේයර්ස් කියන එකෙන් ගිහිල්ලා ඉමේජ් එකක් තමයි ඇඩ් කරගන්න යන්නේ. එතනින් අපේ ඉස්සෙල්ලා එක්ස්පෝර්ට් කරපු එක ගන්න. මේක අරගෙන තියෙන්නේ මේක ඊට පස්සේ මේක ගන්නට ඇඩ්ජස්ට් කරලා මෙතන මැදට හදා ගන්න. දැන් මම මේක ප්ලේ කරලා බලුවොත් මම මේක තමයි අදින්න. මම මේක ප්ලේ කරලා බලුවොත් මෙන්න මෙහෙම බලා ගන්න පුළුවන්. දැන් මේක පොඩ්ඩක් ඇවිල්ලා වෙලා ගිහිල්ලා එන්නේ. මේක එනවත් එක්කම මේ අවස්ථාවේදී ගියවොත් ලස්සනයි. මේ අවස්ථාව ගන්න. ගැලපෙන විදිහට සයිස් එක ඇඩ්ජස්ට් කරගන්න. ඔය වගේ ගානකට ඊට මෙන්න මේ වගේ තැනකට අරගෙන මේක ආයෙ පාරක් ලේ එකක් ගන්න අපි අතෙන්ටම මේ වගේ ලොකු කරලා එකක් ගන්න. මත තියන්න මෙන්න මේකේ මෙතන ෆේඩ් ඉන් කියන එක දීලා තියන්න. ෆේඩ් ඉන් ෆේඩ් අවුට් දෙකම දීලා තියන්න. එතකොට ලස්සනට අපේ ඇනිමේෂන් එක ගන්න පුළුවන්. විදිහට මේකේ ෆේඩ් අවුට් එක අයින් කරන්න. මේක එන වෙලාවේ බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරලා දාමු. මේකට ගැලපෙන සුදුසු මියුසික් එකක් දාගන්න. එතකොට ලස්සන මේක හදාගන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම බැලුමට එච්චර සංකීර්ණ දෙයක් නෙවෙයි. පොඩි වීඩියෝ එකක් මේකත් ඇත්තටම මේ අවුට්පුට් එකත්. ඉතින් මේක තව ඔයාලට කැමති නම් ඇනිමේෂන් එක වැඩි කරගන්න පුළුවන්. කයින් මාස්ටර් ඇප් එකට දාගත්තොත් කයින් මාස්ටර් දැන් මේක ෆේඩ් ඉන් විතරනේ තියෙන්නේ. ෆේඩ් ඉන් එක විතරයි තියෙන්නේ. කයින් මාස්ටර් එක දැම්මොත් තව මේකට ඇනිමේෂන් උනක් දෙන්න පුළුවන්. කියන්නේ උඩින් වැඩෙන නැත්නම් මොකක් හරි විදියට. දැන් මම මේක පාවිච්චි කරේ මේක සාමාන්‍යයෙන් ලේසියෙන්ම කරගන්න පුළුවන්. වෙන සාමාන්‍යයෙන් කයින් මාස්ටර් එක තරම් ඇඩ්වාන්ස් නැති හින්දා හැමෝටම තේරුම් ගන්න පුළුවන් හින්දා මම මේ ඇප් එක යූස් කරේ. ඉතින් ඔයාලට කැමති ඇප් එකක් යූස් කරන්න ප්‍රශ්නයක් නැහැ. ලේසියෙන් වැඩේ කරගන්න පුළුවන්. ඔය සවුන්ඩ් එකක් දාගත්තාම මේකේ අර තියෙන දේ ලස්සනට හදාගන්න පුළුවන්. ඉතින් මේකේ
බැක්ග්‍රවන්්ස් ටිකක් තියෙනවා කැමති බැක්ග්‍රවන්් එක තෝරගෙන වාට ලස්සන නිමේෂන් එක හදාගන්න පුළුවන් ලෝග එක හදාගන්න පුළුවන් ඉතින් අදටම සමුගන්න චානක සස්ක්‍රයිබ් කරටම සැට්ටෙන්න්න මොබයිල් ටික්ස් තවටික දේවදාන්නවා හිතන් ඉන්න ඉස්සරහට අදර පොඩි විඩියෝ මං කරන්න එක්වේ ඉතින් දීටම ලදිරන්න හැමට සුදවසා